ගේම් ගහන එක ඇත්තටම හොඳ දෙයක් කියලා අපේ දෙමව්පියන්ට පොඩ්ඩක් කියලා දෙන්නකෝ. හරි, කරුණාකරලා දැම්ම ෆෝන් එක අම්මටයි තාත්තටයි දෙන්න, මං ඉක්මනින් තේරුම් කරලා දෙන්නම්. ඔයාලා දැනන් හිටියද ගේම් ගහන එකෙන් හෙල්ත් බෙනිෆිට්ස් නැත්තම් සෞඛ්‍ය ප්‍රතිලාභ තියෙනවා කියලා? ගොඩක් වෙලාවට ගේමින් කිව්වොත් සමාජයේ නෙගටිව් විදියට තමයි කතා වෙන්නේ. ඒත් අද තමයි මේ දේ හිතෙන් වයිප් අවුට් කරගන්න ඕනේ. ගේමින් ඇවිල්ලා බ්‍රේන් ඩෙවලොප්මන්ට් වලට උදව් වෙනවා කියලා සයන්ටිෆිකලි ප්‍රූව් කරලා තියෙනවා කියලා දන්නවද? ඔයාගේ මොලේ තියෙන මේ white and grey matter improve වෙනවා. මොකද ඔයාගේ reaction and coordination time වගේ දේවල් improve වෙන හින්දා. දැන් shooting games play කරන එකෙන් ඔයාට objects වල 3 dimensional thinking කියන එක develop වෙනවා. මේ දේම තමයි ඔයාගේ academic classes වලින් උත් improve වෙන්නේ. ගේමින් වලින් ඔයාගේ problem solving skills උත් improve කරනවා. ස්පෙෂලි මේ strategy games වලින් වගේ. මේ දෙයින් ස්ටුඩන්ට්ස් ලගේ ඇකඩමික් පර්ෆෝමන්ස් උත් ඉම්ප්‍රූව් වෙනවා කියලා ප්‍රූව් වෙලා තියෙනවා. තවත් ගොඩක් හොඳ දෙයක් තමයි ගේම්ස් ප්ලේ කරන එකෙන් මෙන්ටල් හෙල්ත් එකටත් ගොඩක් හොඳයි. මොකද ප්ලේයර්ස් ලගේ රිලැක්සේෂන් වගේ දේවල් වැඩි වෙලා ඇන්සයටි වගේ ප්‍රොබ්ලම්ස් උත් අඩු වෙනවා. ඉතින් ඕන දෙයක් ඕනවට වඩා හොඳ නෑ කියනවා වගේ ගේමින් උත් ඕවර්ඩූ කරොත් පොඩි ඩවුන් සයිඩ්ස් ටිකක් තියෙන්න පුළුවන්. ඉතින් තමන්ට බෙනිෆිට් වෙන විදියට තමන්ගේ ලිමිට්ස් එක ගේම්ස් ප්ලේ කරන්න.